සුබ දවසක් ඔයාලා හැමෝටම TSL Guide YouTube channel එක හරහා ඔයාලට හැමදාම අරගෙන එන්නේ ගොඩක් දෙනෙක් කතා නොකරන එහෙම නැත්නම් වැඩි දෙනෙක් කතා කරලා නැති methods හරහා කොහොමද අපි මුදල් earn කරන්නේ කියලා. ඒ නිසාම තමයි ඔයාලට අදත් ආවේ අලුත් වීඩියෝ එකක් අරගෙන අලුත් දෙයක් තමයි අද වීඩියෝ එකනුත් කතා කරන්න කියලා හිතුවේ. ඔයා YouTube channel එකක් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් නම් ඒත් ඔයාට තාම idea එකක් නැත්නම් මොන වගේ දෙයක් ගැනද ඔයා වීඩියෝස් කරන්න කියලා එහෙම නැත්නම් ඔයා මොන වගේ content ද YouTube එකට අප්ලෝඩ් කරන්න කියලා අද වීඩියෝ එක ඔයාට අනිවාර්යයෙන්ම ගොඩක් වැදගත් වේවි. මොකද අද අපි කතා කරන්නේ YouTube හරහා සාර්ථක වෙන්න පුළුවන් සුපිරිම idea එකක් ගැන. එහෙම නැත්නම් ගොඩක් හොඳ topic එකක් ගැන තමයි අද වීඩියෝ එකකින් කතා කරන්නේ. Hey there, little explorers! Welcome to the Jungle Jamboree. I'm Munchie the Monkey, and today I've got some awesome friends to introduce to you in our amazing forest. First up, we have the tallest friend in the jungle, the giraffe. Meet Jerry the giraffe. Hello, friends. I'm Jerry, and I love reaching for the tastiest leaves at the tippy top of the trees. Next, let's hop on over to the burrow and say hello to our furry friend, Remy the rabbit. Hi there! I'm Remy, and I'm the fastest hopper in the jungle. I love nibbling on yummy veggies, too. Now let's roar a big hello to our royal friend, Leo the lion. Hey, little pals. I'm Leo, the king of the jungle. I love napping in the warm sun and having a good old roar. And last, but not least, let's stomp over to meet Ellie the elephant. Hello, little ones. I'm Ellie, and I love splashing in the water and using my big ears to cool down. Nice to meet you. Now that you've met all my fantastic forest friends, we're going to have so much fun learning and playing together in our jungle home. So, are you ready for some jungle fun, little explorers? Yay, Jungle Jamboree! Thanks for joining us today, friends. Stay tuned for more exciting adventures in the Jungle Jamboree. Until next time, keep exploring and having fun. දැන් ඔයාලට පුංචි අයිඩියා එකක් එන්න ඇති අද වීඩියෝ එකකින් අපි කතා කරන්නේ මොන වගේ දෙයක් ගැනද කියලා. මෙන්න මේ විදිහට ඔයාටත් පුළුවන් kids වීඩියෝ හදලා ඒ හරහා YouTube තුලින් සාර්ථක වෙන්න. එහෙමනම් අද වීඩියෝ එකකින් අපි කතා කරන්නේ ඔයාලා මුලින් දැක්කා වගේ content එකක් කොහොමද අපි create කරගන්නේ කියලා. මුලින් ඉඳන් සරලව හැම කෙනෙක්ටම පැහැදිලි වෙන විදිහට මම අද වීඩියෝ එකකින් කියලා දෙනවා ඔයාලට අපි මුලින් දැක්කා වගේ content කොහොමද අපි create කරගන්නේ කියලා සම්පූර්ණයෙන්ම නොමිලේ. ඉතින් මේ වීඩියෝ එක බලද්දි සමහරක් දෙනෙට එන ප්‍රශ්නයක් තමයි මේ වගේ content හරහා YouTube තුල සාර්ථක වෙන්න පුළුවන්ද කියන එක. මේ තියෙන්නේ kids වීඩියෝ 4ක්. මේ content create කරලා තියෙන්නේ pre school එහෙම නැත්නම් පෙර පාසල් වයසේ වගේ පොඩි අයට. ඒ වගේම තමයි මේ content ගොඩක් සරල විදිහට තමයි create කරලා තියෙන්නේ. ලොකු දේවල් කරලා නැහැ. පොඩි අයට තේරුම් ගන්න පුළුවන් විදිහට සරලව තමයි මේ content create කරලා තියෙන්නේ. ඔයාට පේනවා ඇති මේ පළවෙනි වීඩියෝ එකට views තියෙනවා මිලියන 55ක වගේ ප්‍රමාණයක්. මේ වීඩියෝ එකේදී මෙයා කරලා තියෙන්නේ සත්තු 25 දෙනෙක්ව හඳුන්වලා දෙන එක වගේම ඒ සත්තුන්ගේ ශබ්ද හඳුන්වලා දෙන එක. ඉතින් ඔයාලට පේනවා ඇති මිලියන 55ක වගේ views ප්‍රමාණයක් මේ වීඩියෝ එකට දැනට ලැබිලා තියෙනවා. ඒ වගේම තමයි මෙතන තියෙන දෙවෙනි වීඩියෝ එක බලන්න. මේ වීඩියෝ එකට views ලැබිලා තියෙනවා මිලියන 25ක වගේ ප්‍රමාණයක්. මේ වීඩියෝ එකේදී මෙයා කරලා තියෙන ඉංග්‍රීසි අකුරු හඳුන්වලා දෙන එක. ඒ වගේම තමයි ඒ අකුරු වලට සමාන එහෙම නැත්නම් ගැළපෙන ඉමේජ් එකක් ඇඩ් කරලා තියෙනවා එයාගේ content එකට. ඉතින් මිලියන 25ක වගේ views ප්‍රමාණයක් මේ වීඩියෝ එකට දැනටමත් ලැබිලා තියෙනවා. ඒ වගේම තමයි තුන්වෙනි වීඩියෝ එකට මිලියන 4.8ක වගේ views ප්‍රමාණයක් ලැබිලා තියෙනවා. මේ content එකේදීත් කරන්නේ ඉංග්‍රීසි අකුරු කියලා දෙන එක වගේම numbers වගේ දේවල් කියලා දෙන එක. ඉතින් මිලියන 4කට වැඩි views ප්‍රමාණයක් ලැබිලා තියෙනවා. ඒ වගේම තමයි හතරවෙනි වීඩියෝ එක වලට පේනවා ඇති මිලියන 6ක වගේ views ප්‍රමාණයක් තියෙනවා. මේ වීඩියෝ එකේදී මෙයා කරලා තියෙන්නේ පළතුරු වල නම් හඳුන්වලා දෙන එක. ඉතින් මේ වීඩියෝස් ක්‍රියේට් කරලා තියෙන්නේ ගොඩක්ම සරල විදිහට පොඩි අයට තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට. ඔයාලට පේනවා ඇති මොන වගේ views ප්‍රමාණයක් ලැබිලා තියෙනවද කියලා මේ වීඩියෝස් වලට. මේ වගේ content වල තියෙන තවත් විශේෂම වාසියක් තමයි අපිට පුළුවන් local වගේම international audience එකක් අපේ channel එකට ලබා ගන්න. ඒ වගේම තමයි මේ වගේ content ගොඩක් දෙනෙක් බලනවා. උදාහරණයක් විදිහට ඔයාලා ගෙදර පොඩි අය ඉන්නවා නම්
ඔයා දැකලා ඇති මේ වගේ කන්ටෙන්ට් බලන්න එයාලා ගොඩක් ආසයි. ඒ නිසා ඔයාට අනිවාර්යයෙන්ම පුළුවන් වෙනවා ඉන්ටර්නැෂනල් ඔඩියන්ස් එකක් ඔයාගේ YouTube channel එකට ගෙන්න ගන්න. එහෙමනම් අපි දැන් බලමු මේ වගේ කිඩ්ස් වීඩියෝ කොහොමද අපි ක්‍රියේට් කරන්න කියලා. ඒ වගේම තමයි තවත් දෙයක් අනිවාර්යයෙන්ම ඔයාට මතක් කරන්න ඕනි. මේ වගේ කන්ටෙන්ට් අප්ලෝඩ් කරලා ඔයා YouTube channel එකක් කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාට ලැබෙන තවත් වාසියක් තමයි ලයිට්ස්, ස්ටුඩියෝ, කැමරා වගේ දේවල් ඔයාට අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට PC එකක් තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාලගේ ස්මාර්ට් ෆෝන් එකක් තියෙනවා නම් ඒ දේ හොඳටම ප්‍රමාණවත් වෙනවා මේ වගේ කන්ටෙන්ට් ක්‍රියේට් කරලා YouTube එකට අප්ලෝඩ් කරන්න. එහෙමනම් අපි ඉක්මනින්ම වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා වෙනදා වගේම channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම තමයි bell icon එක ඕල් කරලා තියාගත්තොත් මේ වගේ අලුත්ම වීඩියෝස් ඔයාලට ඉක්මනින්ම දැනගන්න පුළුවන්. එහෙමනම් අපි යමු අද වීඩියෝ එකට. මේ වගේ වීඩියෝ එකක් හදන්න අපිට මෙන්න මේ ස්ටෙප් 4 කම්ප්ලීට් කරගන්න අවශ්‍ය වෙනවා. මුලින්ම අපිට වීඩියෝ ස්ක්‍රිප්ට් එකක් අවශ්‍යයි. ඒ වගේම තමයි වොයිස් ඇඩ් කරන්න ඕනි. ඊට අමතරව ඇනිමේෂන් වීඩියෝ එක ක්‍රියේට් කරන්න ඕනි. අවසානයේට සබ්ටයිටල්ස් ඇඩ් කරන්න ඕනි. එහෙමනම් අපි මුලින්ම අපේ වීඩියෝ එකට අදාළ ස්ක්‍රිප්ට් එක ක්‍රියේට් කරගෙන ඉමු. මේ දේ කරන්න අපිට තියෙන හොඳම තැන තමයි chat GPT කියන්නේ. ඒ වගේම තමයි chat GPT එකට මම මෙන්න මේ වගේ විස්තරයක් තමයි මගේ වීඩියෝ එකට අවශ්‍යයි කියලා මම ලබා දුන්නේ. kids video learning script එකක් තමයි ක්‍රියේට් කරන්න කිව්වේ. ඒ වගේම තමයි වඳුරෙක්ගේ චරිතයක් කරහා අනිත් characters හඳුන්වලා දෙන්න අවශ්‍ය වෙනවා කියලා කිව්වා. ඊට අමතරව ජිරාෆ්, සිංහයා, හාව වගේම අලියගේ characters අවශ්‍ය වෙනවා කියලා තිබ්බා මේ වීඩියෝ එකට. ඊට අමතරව ඒ characters තමන්ව හඳුන්වලා දෙන්න අවශ්‍යයි කියලා තිබ්බා. ඒ වගේම තමයි ගොඩක් සරල වෙන්න ඕනි කියලා මෙන්න මේ විදිහට chat GPT එකට විස්තරය ලබා දුන්නාට පස්සේ මෙන්න මේ විදිහේ ස්ක්‍රිප්ට් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන් වුණා. එහෙමනම් දැන් අපි පළවෙනි ස්ටෙප් එක කම්ප්ලීට් කරගෙන තින්නේ අපේ වීඩියෝ එකට අදාළ ස්ක්‍රිප්ට් එක මේ විදිහට අපි මුලින්ම ක්‍රියේට් කරගත්තා. මම ඔයාලට පෙන්නන්නම් මේ ස්ක්‍රිප්ට් එක පොඩ්ඩක් ට්‍රාන්ස්ලේට් කරලා. මොකද chat GPT හරහා අපි ස්ක්‍රිප්ට් එකක් ක්‍රියේට් කරගත්තට පස්සේ අපේ වීඩියෝ එක හැදෙන්න ඕනි කොහොමද කියලා පැහැදිලිවම කියලා දීලා තියෙනවා. උදාහරණයක් විදිහට අපිට මුලින්ම ටයිටල් එකක් ලබා දීලා තියෙනවා. ඉන්ට්‍රෝ එකට මියුසික් එකක් වගේම බෑග්ග්‍රවුන්ඩ් එකට ෆොරස්ට් එකක බෑග්ග්‍රවුන්ඩ් එකක් ඇඩ් කරන්න කියලා තියෙන්නේ. මීට අමතරව මේ කැරක්ටර්ස් වල හැසිරීම පවා සිද්ධ වෙන්න ඕනි කොහොමද කියලා මේ ස්ක්‍රිප්ට් එක හරහා අපිට ලබා දීලා තියෙනවා. ඉතින් අන්න ඒ දේ තමයි අපිට තියෙන ලොකුම වාසිය මේ chat GPT හරහා වීඩියෝ ස්ක්‍රිප්ට් එකක් ක්‍රියේට් කරගද්දි. එහෙමනම් අපි පළවෙනි ස්ටෙප් එක කම්ප්ලීට් කරගත්තා. අපි ඊළඟට යමු දෙවනි ස්ටෙප් එකට. දෙවනියට අපිට කරන්න තියෙන්නේ voice over කියන දේ. එහෙම නැත්නම් අපේ වීඩියෝ එකට අවශ්‍ය වෙන voice ටික ක්‍රියේට් කරගන්න එක. 11 labs කියලා කියන්නේ ඔයාලට නොමිලේම voices generate කරගන්න පුළුවන් site එකක්. එහෙම නැත්නම් text එකක් speech එකක් විදිහට generate කරගන්න පුළුවන් site එකක්. ඔයාලට පුළුවන් 11 labs කියන site එකට එන්න. මෙතන උඩින්ම ඔයාලට බලා ගන්න පුළුවන් text to speech කියලා කොටුවක් තියෙනවා. අන්න ඒ කොටුවට ඔයා මුලින්ම ටික් එක දාන්න ඕනි. මොකද අපි ටෙක්ස්ට් එකක් තමයි ස්පීච් එකක් විදිහට ජෙනරේට් කරගන්නේ. ඊළඟට තියෙනවා පහළ settings කියලා. මෙතන තියෙනවා පළවෙනියටම ඊතලයක්. අන්න ඒ ඊතලයේ උඩ මේ විදිහට ක්ලික් කරාට පස්සේ මෙතනින් පුළුවන් අපේ character එකට අවශ්‍ය voice එකක් select කරගන්න. male voice තියෙනවා. ඒ වගේම තමයි female voice තියෙනවා. ඔයාගේ character එකට ගැලපෙන voices එකක් ඔයාට මෙතනින් select කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ chat GPT එක හරහා අපිට ක්‍රියේට් කරලා දුන්නු ස්ක්‍රිප්ට් එකට නැවතත් යන්න ඕනි. ඊට පස්සේ අපේ ස්ක්‍රිප්ට් එකට අදාළ පළවෙනි ස්පීච් එක මේ විදිහට කොපි කරගන්නවා. ඊළඟට නැවතත් අපි 11 labs කියන site එකට ගිහිල්ලා අපි කොපි කරගෙන ආපු ස්පීච් එක මෙන්න මෙතෙන්ට paste කරන්න ඕනි. ඊළඟට තියෙනවා පහළ generate කියලා ටැබ් එකක් කළු පාටින්. ඔයාට තියෙන්නේ අන්න ඒ ටැබ් එක උඩ මේ විදිහට ක්ලික් කරන්න. ඊට පස්සේ අපි paste කරපු text එකට අදාළ ස්පීච් එක එහෙම නැත්නම් voice එක මේ විදිහට generate කරලා දෙනවා මේ 11 labs කියන site එක හරහා. ඊළඟට පහළ තියෙනවා download icon එකක්. අන්න එතන ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේ voice එක download කරගන්න. මේ විදිහට ඔයාලට පුළුවන් මේ 11 labs කියන site එක හරහා ඔයාගේ වීඩියෝ එකට අදාළ voices generate කරගන්න. එහෙමනම් අපි දෙවැනි step එකක් complete කරගත්තා. ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාගේ script එකට එහෙම නැත්නම් වීඩියෝ එකට අදාළ characters වල voices generate කරගන්න මේ 11 labs කියන site එක හරහා. ඊළඟට අපිට කරන්න තියෙන්නේ අපේ animation වීඩියෝ එක create කරගන්න. මුලින්ම අපි අපේ වීඩියෝ එකට අදාළ background එක create කරගන්න ඕනේ. එහෙම නැත්නම් background image එකක් create කරගන්න ඕනේ. අපේ වීඩියෝ එකේ background එක විදිහට add කරන්න කියලා තිබ්බේ forest background එකක්. ඒ නිසා මම මෙන්න මේ site එකට යනවා.
මීට කලින් වීඩියෝ එකේදී මම ඔයාලට මේ සයිට් එක ගැන පැහැදිලි කරා. මේ සයිට් එක හරහා අපිට පුළුවන් AI image generate කරගන්න. ඊළඟට ඔයාලට පුළුවන් මේ images මේ සයිට් එක හරහා නොමිලේම download කරගන්න. ඊළඟට අපිට තියෙන්නේ අපේ animation වීඩියෝ එක create කරන්න. ඔයාලට පුළුවන් Canva කියන සයිට් එකට යන්න. මෙතන උඩින්ම බලාගන්න පුළුවන් වීඩියෝ කියලා ඔප්ෂන් එකක්. අන්න එතන ක්ලික් කරාට පස්සේ මේ විදිහේ අලුත් ටැබ් එකක් ඕපන් වෙනවා. මුලින්ම අපි අපේ වීඩියෝ එකේ background එක ඇඩ් කරගෙන ඉන්න ඕනි. මෙතන අප්ලෝඩ් කියන තැන ක්ලික් කරලා ඔයාලට පුළුවන් අපි මුලින් හදාගත්ත background image එක මෙතෙන්ට අප්ලෝඩ් කරගන්න. ඊළඟට මේ විදිහට ක්ලික් කරලා මේ image එක ඇඩ් කරගන්න ඕනි. ඊට පස්සේ ඔයාලට පුළුවන් right ක්ලික් කරලා පහළ තියෙනවා set image as background කියලා. අන්න එතන ක්ලික් කරලා මේ විදිහට background එකට මේ image එක මේ විදිහට ඇඩ් කරගන්න. ඊළඟට ඔයාලට පුළුවන් මෙතන තියෙන text tool එක හරහා ඔයාගේ වීඩියෝ එකේ title එක මේ විදිහට ඇඩ් කරගන්න. font එක ඒ වගේම තමයි ෆොන්ට් කලර් එක වගේ දේවල් ඔයාගේ වීඩියෝ එකට ගැලපෙන විදිහට ඔයාලට පුළුවන් ලබා දෙන්න. මෙතන උඩ තියෙනවා ඉෆෙක්ට් කියලා. අන්න එතනින් ඔයාලට පුළුවන් ඔයාගේ ටෙක්ස්ට් එකට ඉෆෙක්ට් වගේ දේවල් මේ විදිහට ඇඩ් කරගන්න. ඒ වගේම තමයි මෙතන උඩ තියෙනවා ඇනිමේට් කියලා. අන්න එතන ක්ලික් කරලා ඔයාගේ ටෙක්ස්ට් එකට ඇනිමේෂන් වගේ දේවල් මේ විදිහට ලබා දෙන්න පුළුවන්. ඊළඟට අපිට කරන්න තියෙන්නේ අපේ වීඩියෝ එකේ කැරක්ටර්ස් ටික ඇඩ් කරගන්න. ඔයාලට පුළුවන් alignment වලට යන්න. alignment වලට ගිහිල්ලා උඩ search bar එකක් තියෙනවා. ඒ search bar එකේ ඔයාගේ වීඩියෝ එකේ characters මේ විදිහට search කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට click කරලා මේ characters ඔයාගේ වීඩියෝ එකට add කරගන්න. එහෙමනම් මෙන්න මේ විදිහට මගේ වීඩියෝ එකට අදාළ සියලුම characters මම මේ විදිහට add කරගත්තා මේ site එක හරහාම. ඊළඟට මෙතන තියෙන text මම නැවතත් මෙන්න මේ විදිහට delete කරලා මේ වීඩියෝ එක PNG image එකක් විදිහට download කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් නැවත back කියන තැන click කරලා ඒ දේවල් නැවතත් මේ විදිහට ඔයාගේ වීඩියෝ එකට add කරගන්න. ඊළඟට මම මෙතන තියෙන text එක නැතුව අනිත් හැම දෙයක්ම delete කරලා අර මුලින් download කරගත්ත image එක මෙතන background එක විදිහට add කරගන්නවා. ඊළඟට මේ වීඩියෝ එක play කරාට පස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට තමයි. ඉතින් මේ විදිහට create කරේ intro එකක් අවශ්‍ය වෙන නිසා අපේ වීඩියෝ එකට ඔයා අලුතෙන්ම වීඩියෝ එකක් ක්‍රියේට් කරන කෙනෙක් නම් ඔයාට පහලින් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ ධන ලකුණක් තියෙනවා. අන්න එතන ක්ලික් කරලා ඔයාට පුළුවන් තවත් අලුත් ටෙම්ප්ලේට් එකක් මේ විදිහට ලබා ගන්න. මේ වීඩියෝ ක්ලිප් එකටත් මුලින්ම මම background image එක මේ විදිහට ඇඩ් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපේ වීඩියෝ එකේ ප්‍රධාන character එක මුලින්ම මෙතෙන්ට ඇඩ් කරගන්නවා. ඔයාට පුළුවන් ඔයාගේ වීඩියෝ එකට අදාළ animation characters alignment වලින් search කරලා හොයාගන්න. ඒ වගේම තමයි මෙතන animate කියන ටැබ් එක හරහා ඔයාලට පුළුවන් මේ character එකට animation එකක් ලබා දෙන්න මෙන්න මේ විදිහට. ඊට අමතරව අපිට පුළුවන් අපි විසින්ම animate එකක් create කරගන්න. එහෙම නැත්නම් animation එකක් create කරගන්න. ඒ දේ කරන්නේ කොහොමද කියලා මම ඔයාලට පෙන්නන්නම්. මුලින්ම මේ character එක මෙන්න මේ විදිහට ඔයාට animation එක start වෙන තැනට මේ විදිහට ගෙනියන්න ඕනි. ඊළඟට මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන animate කියන තැන ක්ලික් කරාට පස්සේ උඩ තියෙනවා create an animation කියලා. ඊළඟට මේ character එක මේ විදිහට අපිට අවශ්‍ය හැඩයකට ගෙනිච්චට පස්සේ ඔයාට පේනවා ඇති line එකක් ඇඳුනා. ඉතින් එන්න ඒ line එකේ හැඩයට තමයි ඒ animation එක create වෙලා තියෙන්නේ. මේ විදිහට ඔයාට පුළුවන් ඔයාට කැමති animation එකක් create කරගන්න මේ Canva කියන site එක හරහාම. ඊට පස්සේ ඒ animation එක add වුණාට පස්සේ අපේ character එක මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට අපිට කරන්න තියෙන්නේ අපේ character එකට අදාළ අපි create කරගත්ත voice එක add කරගන්න. මෙතන ඔයාලට පේන ඇති audio කියලා තියෙනවා. අන්න එතන උඩ තියෙනවා upload file කියලා. අන්න එතන click කරලා අපි මුලින් create කරගත්ත ඒ වගේම තමයි download කරගත්ත voices ඔයාලට පුළුවන් මෙතෙන්ට upload කරන්න. ඊළඟට ඔයාලට තියෙන්නේ මේ අප්ලෝඩ් කරපු track එක උඩ මේ විදිහට ක්ලික් කරන්න. ඊට පස්සේ ඒ track එක පහලින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ characters වල ඔයා download කරගත්ත voices මෙතනින්ම ඇඩ් කරගන්න මේ Canva කියන site එක හරහාම. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එකට අදාළ characters වගේම voices මෙතනින් ඇඩ් කරලා ඔයාගේ වීඩියෝ එක මුලින්ම create කරගන්න. මේ විදිහට ඔයාගේ සම්පූර්ණ වීඩියෝ එක හදාගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක download කරගන්න. උඩ තියෙනවා share කියලා ටැබ් එකක්. අන්න එතන click කරන්න ඕනි. ඊට පස්සේ මුලින්ම file type එක MP4 video කියලා ලබා දෙන්න ඕනි. ඊළඟට select page කියන තැනට all pages කියලා ලබා දෙන්න. එහෙම නැත්නම් ඔයාගේ එක වීඩියෝ clip එකක් විතරයි download වෙන්නේ. ඊළඟට download කියන තැන click කරන්න තියෙන්නේ. අවසාන ස්ටෙප් එක විදිහට අපිට තියෙන්නේ කරන්න subtitle add කරන්න අපේ වීඩියෝ එකට. එහෙමනම් දැන් බලමු මේ දේ කරන්නේ කොහොමද කියලා. ඔයාලට පුළුවන් CapCut කියන app එක ඔයාගේ mobile phone එකට download කරගන්න Play Store එක හරහා. එහෙම නැත්නම් ඔයාගේ PC එකට download කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා වෙනස් software එකක් හෝ app එකක් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාලට පුළුවන් ඒ app එක හෝ ඒ software එක හරහාත් මේ දේ කරගන්න. මුලින්ම CapCut කියන app එක මේ විදිහට open කරගන්න ඕනි. ඊට පස්සේ මෙතන තියෙනවා new project කියලා.
අන්න එතනින් පුළුවන් අපි මුලින් ඩවුන්ලෝඩ් කරගත්ත වීඩියෝ ක්ලිප් එක අප්ලෝඩ් කරගන්න. පහළ තියෙනවා සවුන්ඩ් කියලා අන්න එතන ටච් කරලා මුලින්ම වීඩියෝ එකේ ස්ටාර්ට් එකට මියුසික් එකක් ලබා ගන්නවා. මෙතන තියෙනවා ෆෝල්ඩර් එකක් අන්න එතන ටච් කරලා පහළට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඩිවයිස් කියලා තියෙනවා. අන්න එතනින් ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එකට අදාළ මියුසික් එක ලබා ගන්න. මේ මියුසික් වගේ දේවල් ලබා ගනිද්දී අනිවාර්යයෙන්ම YouTube ලයිබ්‍රරි එක හරහාම ලබා ගන්න ඕනි. මොකද එහෙම නැති වුණොත් අපේ වීඩියෝ එකට කොපිරයිට් ප්‍රශ්න වගේ දේවල් එන්න පුළුවන්. ඒ නිසා ඔයාලා අනිවාර්යයෙන්ම YouTube ලයිබ්‍රරි එක හරහාම මියුසික් ඩවුන්ලෝඩ් කරගන්න. ඊළඟට අපි බලමු කොහොමද කියලා සබ්ටයිටල් ඇඩ් කරන්නේ. මෙතනදී ඔයාලා මුලින්ම කරන්න ඕනි ඔයාගේ ස්ක්‍රිප්ට් එකට අදාළ ස්පීච් එක පළවෙනි ස්පීච් එක මුලින්ම කොපි කරගන්න එක. ඊළඟට පහළ ටෙක්ස්ට් කියන තැන ටච් කරලා මෙතන තියෙනවා ඇඩ් ටෙක්ස්ට් කියලා අන්න එතන ටච් කරන්න ඕනි. ඊට පස්සේ මේ විදිහට ටෙක්ස්ට් බොක්ස් එකක් ඕපන් වෙනවා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් බබල් කියලා තියෙනවා. අන්න එතන ටච් කරාට පස්සේ අපිට මේ විදිහේ බබල්ස් මෙතෙන්ට ඇඩ් කරගන්න පුළුවන්. ඔයාට කැමති බබල් එකක් මෙතනින් ඇඩ් කරගන්න ඕනි. මේ විදිහට ටච් කරාට පස්සේ ඒ බබල් එක මෙතෙන්ට ඇඩ් වෙනවා. ඔයාට පුළුවන් මෙන්න මෙතන enter text කියන තැනට අර කොපි කරගෙන ආපු ස්පීච් එක පේස්ට් කරගන්න. ඒ වගේම තමයි මේ බබල් එකේ size එක ඔයාට අවශ්‍ය වෙන වෙනස් කරගන්න පුළුවන්, place එක වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේ දේවල් ඔයාගේ කැමැත්ත අනුවට සිද්ධ කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට පුළුවන් font එක වෙනස් කරන්න, styles add කරන්න, ඒ වගේම තමයි effect වගේ දේවල් ඔයාගේ මේ text එකට add කරගන්න පුළුවන් මේ විදිහට. මීට අමතරව ඔයාට පුළුවන් animation එකක් වුණත් මේ text එකට මේ විදිහට ලබා දෙන්න. මෙන්න මේ විදිහට සම්පූර්ණ වීඩියෝ එකට සබ්ටයිටල් ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න. උඩින්ම බලා ගන්න පුළුවන් ඊතලයක අයිකන් එකක් තියෙනවා. අන්න එතන ටච් කරාට පස්සේ මේ විදිහට මේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න පුළුවන් ඔයාගේ මොබයිල් ෆෝන් එකට. එහෙම නැත්නම් ඔයාගේ PC එකට. හොඳයි එහෙමනම් අපේ වීඩියෝ එක දැන් එක්ස්පෝර්ට් කරගෙන තියෙන්නේ. දැන් තියෙන්නේ අපිට මේ වීඩියෝ එක YouTube එකට අප්ලෝඩ් කරන්න. ඔයා YouTube එකට වීඩියෝ එක අප්ලෝඩ් කරද්දී අනිවාර්යයෙන්ම ටයිටල් එක, ඩිස්ක්‍රිප්ෂන් එක වගේම ටැක්ස් ගැන ගොඩක් අවධානය යොමු කරන්න ඕනි. මීට අමතරව ඔයාගේ thumbnail එක ගොඩක් ඇට්‍රැක්ටිව් වෙන තරමට ඔයාගේ වීඩියෝ එකට ලැබෙන views ප්‍රමාණය වැඩි වෙනවා. ඉතින් මේ දේවල් ගැන අනිවාර්යයෙන්ම අවධානය යොමු කරන්න ඕනි. හරි එහෙමනම් අද වීඩියෝ එකෙන් අපි කතා කරේ YouTube හරහා ඔයාලට සාර්ථක වෙන්න පුළුවන් ගොඩක් හොඳ අයිඩියා එකක් ගැන. ඔයා YouTube channel එකක් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් නම්, එහෙම නැත්නම් දැනටමත් YouTube හරහා සාර්ථක වෙන්න බැරි වුණ කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ දේ try කරලා බලන්න. අපි තවත් වීඩියෝ වලින් බලමු මීට වඩා ප්‍රොෆෙෂනල් විදිහට වීඩියෝස් හදන්නේ කොහොමද. ඒ වගේම තමයි තව මොන ක්‍රම හරහාද YouTube තුල අපිට සාර්ථක වෙන්න පුළුවන් content upload කරන්න පුළුවන් කියලා. DSL Guide YouTube channel එකට අලුත් කෙනෙක් නම් ඊමණි හා සම්බන්ධ වීඩියෝස් මගේ channel එක හරහා මම අරගෙන එන්නේ. ඔයාලට පුළුවන් channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම තමයි bell icon එකත් all කරලා තියාගන්න. වීඩියෝ එක හොඳයි නම් like එකක් දාගෙන යන්න පුළුවන්. ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම තමයි වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිත් අයටත් බලන්න ෂෙයා කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.